Welcome to my YouTube channel. ආයුබෝවන් මැක්ස් ස්කූල් YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම අද වීඩියෝ එක ඔයාලට අරන් ආවිල්ලා තින්නේ සමීකරණ පාඩම. හරි අපි පාඩමට යමු. සමීකරණ කිව්වම සමීකරණ කොටස් ඔයාලා ඉගෙන ගන්නවා දෙකක් යටතේ. එකක් තමයි පොඩි කාලෙත් ඉගෙන ගත්ත සමගාමී සමීකරණ. අනිත් එක තමයි වර්ගජ සමීකරණ. හරිද? අපි මුලින්ම සමගාමී සමීකරණ ඉගෙන ගමු. ඊට පස්සේ වර්ගජ සමීකරණ වලට යමු. වර්ගජ සමීකරණත් ළමයි ඉගෙන ගන්න කොටස් තුනක් තියෙනවා. අපි එක සමගාමී ඉගෙන බලමු. හරියමයි. අපි දැන් සමගාමී සමීකරණ කොටස ඉගෙන ගන්න. එතකොට සමගාමී සමීකරණ කොහොම හිතන්නකෝ නොදන්නා පද දෙකක් අපිට හොයන්න තියෙනවා නම් අපි ඒ සඳහා ප්‍රකාශන දෙකක් දෙන්න ඕන. දැන් නොදන්නා පද තුනක් තියෙනවා නම් සමීකරණ තුනක් හම්බෙන්න ඕන. ඒ කියන්නේ නොදන්නා පද තුනක් හොයන්න නම් අනිවාර්යෙන් සමීකරණ තුනක් තියෙනවා. නැත්නම් අපිට හොයන්න බෑ. හරිද? අපි යමු උදාහරණයකට. එක පළවෙනි එක සමීකරණය දෙවෙනි සමීකරණය භාගයයි යට. අපි දෙවෙනි සමීකරණය කියලා ගමු. හරිද? උදාහරණ ගන්න. දැන් මේ වගේ සමීකරණයක් දුන්නම අපි ඉස්සෙල්ලම කරන්න ඕන මේ මෙතන දැන් අපි නොදන්නා පද මොනවද තියෙන්නේ? A තියෙනවා B තියෙනවා. හරිද? එතකොට මේවයි තියෙන මේ සංගුණක තියෙන A ගේ සංගුණක දෙක තමයි මේ. මේ තියෙන B ගේ සංගුණක දෙක. මේ A ගේ හරි B ගේ හරි සංගුණක සමාන කරගෙන අපි B එකක් හරි B හරි A හරි අයින් කරගන්න ඕනේ. එතකොට ඉතුරු දැන් මේ සමීකරණ හිතන්නකෝ දැන් මෙතන බැලුවම පේනවා B වල සමීකරණ සංගුණක සමානයි. මෙතනත් තුන එක තියෙන මෙතනත් තුන. එතකොට දැන් මේ සංගුණක සමාන දෙකක් තියෙනකොට දැන් මෙතන ධන ඍණයි තියෙන්නේ. එතකොට මේ දෙක එකතු කරොත් මොකද්ද වෙන්නේ? B වත් වෙනවා. දැන් මෙතන ධන තිබ්බ කියන්නකෝ ධන තියෙන අවස්ථාවක නම් මේක අඩු කරගෙන මේකෙන්. එතකොට B වත් වෙනවා. අපි මොකක් හරි කරලා මේ තියෙන සංගුණක නොදන්නා පද දෙකෙන් එක පදයක් ඉවත් කරගන්න ඕන සංගුණක සමාන කරලා. ඉස්සෙල්ලම කරන්න ඕන සංගුණක සමාන කරනවා. සංගුණක මෙතන දැන් සමාන හින්දා අපි සමාන කරන්න ඕනේ නේ. එතකොට මේ ප්‍රකාශන දෙකේ සංගුණක සමාන හින්දා අපිට ඊට පස්සේ මේ ප්‍රකාශන දෙක එකතු කරන්න හරි අඩු කරන්න හරි. සමහර තැන්වල ගුණ කරන්න බෙදෙන්න වගේ එන අවස්ථා තියෙනවා. මේකේ තියෙන්නේ එකතු කරන්න. හරිද? එතකොට පළවෙනි ප්‍රකාශනය අපි දෙවෙනි ප්‍රකාශනය එකතු කරනවා. එකතු කරාම මොකද වෙන්නේ? මෙතන තියෙන්නේ 3 බෙදීම 5යි A ධන B බෙදීම 3 ධන මේ පැත්තේ තියෙන ඒවා ටික මේ පැත්තට එකතු කරනවා. මේ පැත්තේ තියෙන ටික වෙනම මේ පැත්තට එකතු. භාගයයි A ඍණ B බෙදීම 3 සමානයි 3 ධන 8. හරිද? හරිනේ. එතකොට මේකයි මෙතන ධන මෙතන ඍණ. එහෙනම් මේ B බෙදීම 3 මේ B බෙදීම 3 කැපෙනවා. හරිද? අඩු වෙනව නේද? එතකොට මෙතන තියෙන්නේ 5න් 3යි 2න් 1යි ධන අපි පේන්නේ නැති හින්දා උඩ ටික මකමු. අවුලක් නැහැනේ. මේ ටික මෙතනට ගියාම මෙතන තියෙන්නේ 3 බෙදීම 5යි A ධන භාගයයි A සමානයි 8යි 3යි 11යි. හරිද? දැන් මේක A වලම තියෙන. ඒතකොට දැන් මෙතන පොදු හරයක් ගන්නවා. පොදු හරයක් ගන්නකොට මේ පැත්ත 5 මෙතන 2 එනකොට මේ දෙකම ගුණ කරාම 10ක්. ඒ කියන්නේ මේ දෙපැත්තම 10ක් කරගන්න. 10 කරන්න මේ පැත්ත 2කින් වැඩි වෙන්න ඕන. මේ පැත්ත 5න් වැඩි වෙන්න ඕන. හරිනේ? මේ පැත්ත 5න් වැඩි වෙන්න. එතකොට 5 වරක් 2 10. මෙතන තියෙන්නේ 2 වරක් 3 6යි. ධන 5යි. සමානයි 11. එතකොට 6යි 5යි කියන ළමයි 11යි. 11යි ඒ බෙදීම 10 සමානයි 11. එතකොට මේ 11ට මේ 11 කැපෙනවා.
මෙතන A වෙන්නේ A සමානයි මෙතන 10යි. හරිද? A සමානයි 10 එනෝනේ. එතකොට අර කලින් ගත්ත ප්‍රකාශන දෙකෙන් එක ප්‍රකාශනයක් අරගෙන ඕන දැන් B හොයන්න. අපි දෙවෙනි ප්‍රකාශනය ගමුකෝ. දෙවෙනි ප්‍රකාශනයේ තිබ්බේ භාගයයි A කියනකොට දැන් භාගයයි A ඍණ 1ට 3යි B සමානයි 8 තමයි දෙවෙනි ප්‍රකාශනයේ තිබ්බේ. මෙතන A වෙනුවට අපි A දන්නවනේ 10 කියලා. හින්දා අපි A වෙනුවට 10 ගන්න. එතකොට 10 ගත්තම මෙතන දෙකෙන් බෙදුනම 10 දෙකෙන් බෙදුනම 5ක් එනවා. 5නේ තියෙන්නේ. 5 තියෙනකොට 5 මේ පැත්තට ගියාම 5ටෙන් අඩු වෙනවනේ ළමයි. එතකොට යා මෙතන 5 ඍණ B බෙදීම 3 සමානයි 8ක් එනවා. හරිද? ඊට 5 පැත්තට ගියාම 3යි. 3ක් එනවා. ඒ කියන්නේ ඍණ B සමානයි 3 වරක් 3 9. මේක මේ පැත්තට ගියාම ගුණ වෙනවා. 3යි 3 ගුණ 9ක් වෙනවා. ඒ කියන්නේ ඍණ B නේ B. එතකොට B කියන්නේ B සමානයි ඍණ 9යි. හරිද? මේක අපිට අපි දැන් දෙවෙනි ප්‍රකාශනනේ ගත්තේ. මේකේ A සමානයි අපිට 10ක් කියලා B සමානයි ඍණ 9ක් කියලා ආවා. ඒකට මේක හරිද කියලා දැන් අපිට ආව උත්තර දෙක හරිද කියලා බලන්න පුළුවන්. අපි දැන් දෙවෙනි ප්‍රකාශනේ මේ ගත්තේ පළවෙනි ප්‍රකාශනෙට. පළවෙනි ප්‍රකාශනේ අරගෙන ඒ කියන්නේ ඒකේ A වෙනු තියෙන තැනට 10 දානවා. B තියෙන තැනට ඍණ 9 දානවා. 3 බෙදීම 5 වැඩි කිරීම 10 දාන 1ට 3 වැඩි කිරීම එතන ඍණ 9 සමානයි. එතකොට අපිට බලන්න ඕන ප්‍රකාශනයෙන් ආවේ 3නේ. මේ පැත්තෙන් සුළු කරාම 3 එනවාද කියලා. 5 වරක් 2 10යි. ඉන්න 5 දෙක බෙදුන 2යි මෙතන 3. හරිද? එහෙනම් 2 වරක් 3 6යි. 6 ඍණ 3 සමානයි 3. එතකොට අපිට අර කලින් කිව්ව පළවෙනි ප්‍රකාශනයෙන් එන 3 එනවා. හරිද? එතකොට මේ හින්දා මේ කොටස මේ අනිවාර්ය නෑ සුළු කරන අර ඔයාලට හරිද කියලා බලා ගන්න පුළුවන් තෘප්ති කරාම උත්තරේ එනවද කියලා. හරිලා අපි ඊළඟ ගානට යමු. ළමයි මේ ගානේ කියලා තියෙනවා කමල් හා නිමල් ළඟ යම් මුදල් ප්‍රමාණයක් ඇත. කමල් ළඟ ඇති මුදලෙන් දෙකෙන් එකකට නිමල් ළඟ ඇති මුදලෙන් තුනෙන් එකක් එකතු කළ විට. අපි මේක ඒ කියන්නේ මේ කොටස කියවන ගමන් මේ ඡේදය දීලා තියෙනකින් කරන් තියෙන්නේ දැන් අර කලින් ගානේ සමීකරණ දෙක දීලා තිබ්බනේ. මේකේ අපි සමීකරණ දෙකත් අපිම ලියා ගන්න ඕන. අපි සමීකරණ ලියාගෙන අපි සුළු කරලා ඕන උත්තරේ හොයන්න. හරිද? එතකොට කියලා තිබුණේ මොකද්ද? කමල් හා නිමල් කියලා දෙන්නෙක් ඉන්නවා කියනවා. හරිද? එතකොට අපි මේ කමල් x කියලා ගමු. කමල් ළඟ තියෙන මුදල x කියලා ගන්නවා. නිමල් ළඟ තියෙන මුදල අපි y කියලා ගත්ත කියමුකෝ. හරිද? එතකොට කියනවා කමල් ළඟ තියෙන මුදලෙන් භාගයකට නිමල් ළඟ ඇති මුදලෙන් 3න් එකක් එකතු කළ විට රුපියල් 20ක් ලැබේ කියලා. කමල් ළඟ තියෙන මුදල x නම් නිමල් ළඟ තියෙන y නම් මෙතන කියන කමල් ළඟ තියෙන මුදලෙන් දෙකෙන් එකක්. භාගයක්නේ. දෙකෙන් එකකට නිමල් ළඟ තියෙන මුදලින් නිමල් ළඟ තියෙන y මුදල ඉතින් 3න් එකක් එකතු කරනවා කියලා. එකතු කළාම රුපියල් 20යි කියලා කියනවා. හරිද? කියන්නේ මේ ප්‍රකාශනය අපිට ලියන්න පුළුවන් x බෙදීම 2 අන y බෙදීම 3 සමානයි 20යි කියලා. හරිද? මෙන්න පළවෙනි ප්‍රකාශනය අපි ගත්තා. ඊට පස්සේ බලමු උත්තර කොටස කියවලා. කමල් ළඟ තියෙන මුදලෙන් 4න් එකක්. කමල් ළඟ තියෙන මුදලෙන් 4න් එකක්. නිමල් ළඟ මුදලෙන් 6න් එකකට සමාන වෙනවා. කමල් ළඟ තියෙන මුදලෙන් 4න් එකක් සමාන වෙනවලු. නිමල් ළඟ කියන්නේ නිමල් ළඟ තියෙන මුදල y නේ y වලින් 6න් එකකට මේ දෙක සමානයි කියලා කියනවා. හරිද? මේක ප්‍රකාශන කරනකොට අපිට මේක මේ පැත්තට ගෙනිහිල්ල. x බෙදීම 4 ඍණ y බෙදීම 6 සමානයි 0. මොන දෙවෙනි ප්‍රකාශනය. හරි නේද? අපි ගාව එතකොට ප්‍රකාශන දෙකක් තියෙනවා.
දැන් තියෙන්නේ දැන් ප්‍රකාශන දෙක ලියාගත්තනේ ප්‍රකාශන දෙක ලියාගත්තට පස්සේ දැන් මේ දෙක සුළු කරන්න තියෙන්නේ. හරිද? දැන් ඉස්සලා මම කිව්වා මේ තියෙන සංගුණක අපිට දන්න මේ පද දෙකක් තියෙන x y කියලා. මේ x වලයි y වලයි ප්‍රකාශන දෙකේම එක තැනක සංගුණක සමාන කරගන්න ඕන. අපි ඉස්සෙල් වැඩිපුරම ලේසි මොකද සංගුණක සමාන කරගන්න. සංගුණක සමාන කරලා අපිට එක පදයක් අයින් කරගන්න ඕනේ. දැන් y ගත්තොත් ධනයි ඍණයි හින්දා y සංගුණක සමාන වුණොත් මේ දෙක එකතු කරාම අඩු වෙනවා. ඒ හින්දා අපි වැඩිපුර ලේසිනේ. ඉතින් මේ පළවෙනි ප්‍රකාශනයේ අපි මේකේ සංගුණක සමාන කරගන්න නම් y අපිට දෙකෙන් එකෙන් වැඩි කරන්න ඕන. හරිද? මේක දෙකෙන් වැඩි වුණොත් නේ 6 වෙන්නේ. ඒ හින්දා දෙකෙන් එකෙන් වැඩි කරගන්න ඕන. y දෙකෙන් එකෙන් වැඩි කරලා මේ ප්‍රකාශනයට එතකොට දෙවෙනි ප්‍රකාශනයට එකතු වෙනවා. හරිද? එතකොට y දෙකෙන් එකෙන් වැඩි වුණා. මෙතන x උත් වැඩි වෙනවා. දෙකෙන් එකෙන් 4යි යන y බෙදීම 6යි. ඊට මේ දෙවෙනි ප්‍රකාශනය එකතු වෙනවා. x බෙදීම 4 ඍණ y බෙදීම 6. හරිද? එතකොට මෙතන මේ පද x කියන සම්පූර්ණ ප්‍රකාශනයමනේ භාගයෙන් වැඩි වෙන්නේ. එතකොට මේකත් භාගයෙන් වැඩි වෙනකොට මේක දෙකෙන් බෙදෙනවා. 20 දෙකෙන් බෙදුනම ළමයි 10ක්. මෙතන තියෙන බිඳුවම. හරිද? එතන එකතු නම් බිඳුව එකතු නම් බිඳුවමනේ. වැඩක් නැහැ. හරිද? දැන් අපි මේ ටික සුළු කරන් තියෙන්නේ මේ y බෙදීම 6 මේ y බෙදීම 6ට කැපෙනවා. මෙතන තියෙනවා x බෙදීම නම් 2යි x බෙදීම 4. මේ දෙක කැපුණා මෙතන 2යි. සමානයි මේ පැත්තට 10. x බෙදීම 2 සමානයි 10. කියන්නේ x සමානයි තමයි 20යි. ඒ 20 කියන්නේ මෙතන මොකද? අමතක නොකර දාන්න ඕන රුපියල්. රුපියල් 20ක් තමයි x වලින් ඉන්නේ. එතකොට අපි මේකේ එක ප්‍රකාශනය ආදේශ කරලා අපිට පුළුවන් y හොයන්න. හරිද? x ඉස්සනම් 20 බෙදීම 2 ධන y බෙදීම 3 සමානයි 20යි. මෙතන කියන්නේ දෙකෙන් බෙදුනම 10ක් එනවා. y සමානයි y බෙදීම 3 සමානයි මේ 10 මෙතන 10නේ තියෙන ළමයි. මේ 10 මේ පැත්තට ගියාම අඩු වෙනවා. 20න් 10ක් අඩු වුණාම 10යි. එතකොට y සමානයි ඉන්නේ y සමානයි 10 වැඩි කිරීම 3. මේ 3 මෙහෙට යනවා. ගුණ වෙනවා. එතකොට 10 වරක් 3 y වලට එන්නේ රුපියල් 30යි. හරිද? x වලට 20ක් ආවා y වලට 30ක් ආවා. හරි ළමයි. එතකොට අපිට දැන් මේ 20යි 30 හරිද කියලා බලා ගන්න ඕන දෙක ප්‍රකාශනය. මම ඉස්සෙල්ලා කිව්වනේ දෙකෙන් ගත්තා අපි දන්නවා මෙතන x ටයි y ටයි අරගෙන බලන්න ඕන මේක බිඳුව වෙනවද කියලා. x ට තියෙන්නේ 20. බෙදීම 4 ඍණ y ට තියෙන්නේ 30. 30 බෙදීම 6. එතකොට බලමු සුළු කරාම බිඳුව දෙන්නේ කියලා. 4 5 20 වෙන්නේ. 6 වරක් 5 20. 6 වරක් 5 තමයි තියෙන්නේ. ඒකට 5න් 5ක් අඩු වුණාම බිඳුව කියන්නේ මේ උත්තරේ එනවා කියලා පේනවා. එතකොට අපිට මේ ගාන හරි කියලා මේ කොටස අත්‍යවශ්‍ය නැහැ. මේක අර ඔයාලට මේ ගාන ෂුවර් නැත්නම් කොහෙද සුළු කිරීමක් වැරදිලා තියෙනවද කියලා මේ හරියට බලා ගන්න මේ ක්‍රමය පාවිච්චි කරන්න පුළුවන් ළමයි. හරි ළමයි අපි සමගාමී සමීකරණ කොටස ඉවර කරා. අපි දැන් වර්ගජ සමීකරණ කොටසට යමු. මේ වර්ගජ සමීකරණ ගත්තම වර්ගජ සමීකරණ විසඳන ප්‍රධාන රස තුනක් තියෙනවා. පළවෙනි එක තමයි අපි දන්නවා ද්විපද ප්‍රසාරණය අපි සාධක භාවිතයෙන් සුළු කරනවා. සාධක වලට කඩලා මේ සුළු කරලා මේ සුළු කරන්න පුළුවන්. ඒ වගේම තව ක්‍රමයක් තමයි වර්ග පූර්ණය. හරිද? වර්ග පූර්ණය. අනිත් ක්‍රමය තමයි සූත්‍රය භාවිත කරන එක. සූත්‍රය කියන්නේ x සමානයි ඍණ b ධන ඍණ b වර්ග ඍණ 4යි ac ගේ මූල බෙදීම 2යි ඒ ආකාරය. අපි බලමු මේ කොටස් තුන වෙන වෙනම. අපි ඉස්සෙල්ලාම සාධක මගින් වර්ග සමීකරණයක් සෙවීම.
මේ සාධක මගින් සුළු කිරීමේදී අපිට හරි පහසුවෙන් අර පූර්ණ වර්ග තියෙන අවස්ථාවලට සාධක හොයන්න ගන්න පුළුවන්. වගේම අපි එකක් ඉස්සෙල්ලා ද්විපද ප්‍රසාරණයෙන් සුළු කරන එකක් බලමු. x වර්ග ධන 3x ධන 4 සමානයි 0. දැන් මේ වගේ එකක් අපි කොහොමද සුළු කරන්නේ? සුළු කරලා සාධක දෙකකට කඩා ගන්න ඕන. හරිද? හරිද? එතකොට දැන් මෙතන මේ x වලින් එන සාධක තියෙනවනේ. x වලින් එන්න ඕන සාධකවල මේ පදවල එකතුව. 4න් එන්නේ ගුණිතය. එතකොට එකතුව වෙන්නත් ගුණිතය වෙන්නත් 4 කියන්නේ අපි දන්නවා 4 වැඩි කිරීම 1නේ. 4 වරක් 1 තමයි 4 වෙන්නේ. එතකොට මේක 3x වෙන්න නම් එකතු කරාම 3x වෙන්න නම් දැන් ධනනේ තියෙන්නේ හින්දා 4 ධන වෙන්න ඕන. x 1 ඍණ වෙන්න ඕන. ඒ කියන්නේ ධන 4යි ඍණ 1යි වෙන්නේ. තේරුණාද? ඒ කියන්නේ මෙතනින් එන්නේ මේ ටික එකතුව. මෙතන තියෙන ගුණිතේ. මේකක් බලන්න මේ අන්තිම පදේ එක විදිහට ಗುಣ වෙන ආකාර. ಗುಣ වෙන ආකාර බලලා ඒක ධන හරි ඒ පද ධන හරි ඍණ හරි වෙනකොට එකතු කිරීමකින් අඩු කිරීමකින් හරි මෙතන තියෙන x පදේ එන ආකාරය බලන්න. සුළු වෙනලා එනවද කියලා එන ආකාරයට තමයි ගන්න. මෙතන 4 වැඩි කිරීම එක කිව්වම 4x ඍණ x කිව්වම 3x නේ. දැන් සුළු වෙන මේක x වර්ග වෙනවා. මෙතන 4x මෙතන ඍණ x. 4x ඍණ x කිව්වම ධන 3x කියලා එනවා. අර මේ විදිහට ඒ කියන්නේ සුළු දැන් අර ඔයාලට සුළු කරලා ගන්න පුළුවන් මෙහෙම දෙකකට කැඩෙනවා කියලා. නම් කෙලිම මේ විදිහට ගන්නකොට මේ එහෙම සුළු කරන්න ඕනේ. නිකම්ම ගන්න පුළුවන්. මේ දිහා බලලා ගුණිතයක් වෙන ආකාරය යනවා ධන ඍණද කියලා හිතලා ගන්න පුළුවන් මේ ද්විපද ප්‍රසාරණය. අපි යමු පූර්ණ වර්ගයක් වෙන අවස්ථාවට. මේ සාධකවල භාවිතයෙන් හදන සමීකරණයක උදාහරණයක් බලලා යමු. මේ ප්‍රශ්නේ තියෙනවා සුජුකෝණාශ්‍රාකාර ඉඩමක දිග එහි පළලට වඩා මීටර් 5ක් දිගින් වැඩි වේ. එහි වර්ගඵලය වර්ග මීටර 150කි. හරිද? මේ කොටස් තුනක් දීලා තියෙනවා. x ඉඩමේ පළල x මීටර x ලෙස ගන්න. අරගෙන දිග සඳහා ප්‍රකාශනයක් ලියන්න කියනවා. x අඩංගු සමීකරණයක් ගොඩනගන්න කියනවා. එම සමීකරණ විසඳා දිග හා පළල හොයන්න කියනවා. ඕකනේ තියෙන්නේ. අපි බලමු. ඔන්න සුජුකෝණාශ්‍රය තියෙනවා කියනවා. මේ සුජුකෝණාශ්‍රයේ පළල x කියලා ගන්න කියලා තියෙනවා. පළල x. හරිද? එතකොට පළල x නම් මේක කියලා කියනවා දිග එහි පළලට වඩා මීටර් 5ක දිගින් වැඩි. දිග පළලට වඩා මීටර් 5ක දිගින් වැඩි නම් දිග සමාන වෙනවා x ධන 5ට. හරිද? ඊට පස්සේ කියනවා x අඩංගු සමීකරණයක් ගොඩනගන්න. x අඩංගු සමීකරණයක් ගොඩනගන්න කියනකොට දැන් අපි දන්නවා x ධන 5යි දිග. එතකොට මේකේ වර්ගඵලය දීලා තියෙනවා 150යි කියලා. වර්ගඵලයේ වර්ග මීටර වලින් 150 වර්ග මීටර කියන්නේ ඒකකයි. හරිද? එතකොට මේකේ ප්‍රකාශනය ගන්න පුළුවන් x වාරයක් x ඒ කියන්නේ වර්ගඵලයනේ 150යි කියලා අපි දන්නවා. x වාරයක් දිග වැඩි කිරීම පළලනේ අපි මේ සුජුකෝණාශ්‍රයක වර්ගඵලය ගන්න. x වාරය කිරීම x ධන 5 සමාන වෙනවා 150ට. ඔන්න ඔක තමයි ප්‍රකාශනය. දැන් මේක අපිට සුළු කරලා වර්ග සමීකරණයක් විදිහට දක්වන්න පුළුවන්. x වර්ග ධන මේක මේකකින් වැඩි වුණා. මේක මෙතන වැඩි. ඊට 5x. 5x මේ 150 පැත්තගෙන ඍණ 150. සමානයි බිඳුවන වර්ගජ ප්‍රකාශනය අපි හැදුවා. දැන් තියෙන්නේ සාධක භාවිතා කළ මේ වර්ගජික ප්‍රකාශනය සුළු කරන තුන්වෙනි කොටසට. කළා දිග හා පළල හොයන්න ඕන. x කියන්නේ පළල. හරිද? අපි ඒක මතක තියාගන්න. දැන් x විතරක් සමහරවිට නම් x සුළු කළා x විතරක් වල යනවා. ඒ කියන්නේ ගාන අමතක වෙන ඉතුරු කොටස හදන්න දිග. දිග කිව්වම x හොයලා x ට 5ක් එකතු කරලා ඕන ගන්න.
අපි තුන්වෙනි කොටස හදමු. එන්න x ධන 5x කියන 150නේ සමාන බිඳුව. ඒකට දැන් අපි බලන්න ඕන මේක සුළු කරන්නේ කොහොමද කියලා. x මේකත් x. හරිද? දැන් මෙතන 150 මෙතන ඉන්නේ 10 වැඩි කිරීම 15. 10 වැඩි කිරීම 15 ආව තියෙන්නේ 5 එනවා අපිට පේනවනේ. එතකොට 5 ධන නම් කියන්නේ වැඩියගේ ධන වෙන්න. මේක මෙතන ඍණ ඇවිල්ලා තියෙන හින්දා මේ එකක් ඒ කියන්නේ ධනයි ඍණ වෙන්න නම් ධන දෙකක් ඍණ වෙලා එකක් ධන වෙනවා. එහෙනම් මේක අනිවාර්යෙන් ඍණ වෙනවා. හරිද? එතකොට මෙතනට සාධක වෙනකොට ධන 15 ඍණ 10 සාධක. හරිද? එතකොට x සමානයි ඍණ 15 හෝ x සමානයි 10 තමයි විසඳුම. හරි දැන් එතන අපිට කියනවා x කියන්නේ මොකක්ද ළමයි? දැන් මෙතන උත්තර දෙකක් තියෙනවා. අපිට කියන පළලයි දිගයි හොයන්න කියලා. x කියන්නේ පළලනේ. පළල කියන්නේ හැමතිස්සෙම ධනාගයක්. දිගකට පළලකට සමනේ. අපි ගන්නේ ධනාගයක්නේ. ඒ කියන්නේ කීරවත් x ඍණ වෙන්න බෑ. ඒ හින්දා x ගේ අගය වෙන්න ඕන අනිවාර්යෙන් x සමානයි 10 ළමයි. 10යි වර්ග මීටර වලින් දීලා තිබෙන මෙතන නම් මීටර ඒකකයක් දීලානේ. මීටර වෙන්න. කියන්නේ කීයටවත් පළලක් ඍණ වෙන්න බෑ. ඒ හින්දා තමයි මේ කියන්නේ බිඳුවට වඩා වැඩි කියන්නේ ධන අවස්ථාව කියන එක පෙන්වන්නේ ඍණ වෙන්න බෑ කියන්නේ. එතකොට අනිවාර්යෙන් උත්තරේ පළල වෙන්නේ 10යි. පළල 10 නම් ළමයි දිග කොහමද? දිග එන්නේ මේ දිග සමාන වෙන්නේ 10 ධන 5 සමානයි 15 මීටර. හරි නේද? easy. හරි අපි යමු ඊළඟ කොටසට. හරි ළමයි මේකට තියෙන්නේ වර්ග පූර්ණය. වර්ග පූර්ණය ගත්තම අපි දැන් සාමාන්‍යයෙන් අර එකම පූර්ණ වර්ග අවස්ථා තියෙන ඒවා තියෙනවා. මේ වගේ ඒවා. x වර්ග ධන 6x ධන 9 සමාන බිඳුව. මේක ගත්තම ළමයි මෙතනට මේක ගන්නකොට මෙතන x නේ. වර්ගයකට x එනවා වර්ගය. කියන්නේ මේක පූර්ණ වර්ගයක් වෙනවා. බලන්නකො දැන් මේ මෙතන එන පදේ තියෙන්නේ. මේක දෙකෙන් බෙදෙනවා. මේක වර්ගමූල වෙනවා කියලා. මේක දෙකෙන් බෙදුනම 3යි. මේක වර්ගමූල වුණාම 3යි. ඒ කියන්නේ මේක අනිත් පැත්තත් එහෙම තමයි. මේක සාධක වල 3ේ වර්ගයක් කියන්නේ මේ 3 තියෙන මෙතන එන සංඛ්‍යාව වැඩි වෙනවනේ දෙකෙන් වැඩි වුණාම එනාගේ. මෙතන මේ තියෙන එක වර්ගයක් වෙන 3ේ වර්ගයක් වුණාම තමයි 9 වෙන්නේ. ඒ කියන්නේ පූර්ණ අවස්ථාවට වර්ග පූර්ණේ වෙන අවස්ථා තියෙනවනේ. මම තව උදාහරණයක් පෙන්නනවලු x ධන 5 කියලා. ඒ වගේ කියලා. මේ වගේ එකක් වුණොත් ඉතින් අපිට දැන් මේක නිකම්ම ලියන්න පුළුවන් x වර්ග මේක මේ 5 තියෙන එක ಗುಣ වෙනවා. ಗುಣ වෙන මෙතන ධන තියෙන හින්දා ධන වේ එකක වෙනස් වෙනවා. එතකොට 5 ಗುಣ හැමතිස්සෙම දෙකෙන් ಗುಣ වැඩි වෙන්නේ. දෙකෙන් වෙනවා 10x. ධන මේක වර්ග වෙනවා. වර්ග වුණාම මෙතන 25යි. ඒ කියන්නේ මේක දෙකෙන් වැඩි වෙලා මේක වර්ගයක් වෙන අවස්ථාව තමයි පූර්ණ වර්ගයක් විදිහට අපි එයාගේ ගන්න පුළුවන්. මේ කෙලිම පූර්ණ වර්ගයක්. මෙතන 3. x ධන 3ේ පූර්ණ වර්ගය. දැන් මේ වගේ හරියට වර්ග වෙන්නේ නැති අවස්ථා තියෙනවා. අපි ඒ වගේ එකක් වර්ගමූල මේ වර්ගමූලණය හොයන්නේ කොහොමද කියලා බලමු. ඒක තමයි ටිකක් පොඩක් අමාරු මේ වගේ ලේසි. හරිද? x වර්ග දෙකයි x ඍණ 3 බිඳුව කියලා ගමු.
මේ වගේ එකක් අපි සුළු කරන්නේ කොහොමද? දැන් ඉස්සෙල්ලා බැලුවා අපි වර්ග කරගන්න බෑ. මෙතන x තියෙන එක මේ වර්ග පූර්ණ කරනම අනිත් වැදගත් දේ තමයි මේ ප්‍රකාශන තියෙනවානේ. මේ ප්‍රකාශන වල මෙතන හැමතිස්සෙම සංගුණකේ එක වෙන්න ඕන. මෙතන මොකක් හරි අපි හිතමු දෙකක් මොහොතක් තිබ්බ කියලා. තිබුණාදී මේ ප්‍රකාශනය අපි දෙකෙන් බෙදන්න ඕන. මෙතන පහ තිබ්බොත් ප්‍රකාශනය පහෙන් බෙදන්න. කියන්නේ හැමතිස්සෙම වර්ග පූර්ණයක් ගන්න නම් අනිවාර්යයෙන්ම x වර්ගයේ සංගුණකය එකක් වෙන්න ඕන. ඒක අනිවාර්ය නියතයක්. කියන්නේ වර්ග පූර්ණ කරන්න අනිවාර්යයෙන්ම මේ මෙතන එකක් වෙන්න ඕන. එතකොට මෙතන තියෙන අගය මෙතන x වර්ගයක මෙතනට x ගත්තා. මෙතන ධන තියෙන හින්දා මෙතනට ධන ගන්න ළමයි. මෙතන තියෙනවා නේද? මේකේ මේ x පදයට අදාළ සංගුණකේ තියෙන. ඒ සංගුණකේ අපි දෙකෙන් බෙදලා තමයි මෙතන ලියන්නේ. මේක දෙකෙන් බෙදුනම ඉස්සෙල්ලා අපි දෙකෙන් බෙදුවනේ. මේක දැන් මෙතන දෙකෙන් බෙදුනම මෙතනට එන්නේ 1යි ළමයි. හරිද? 1යි මේ පදයේ වර්ගය. වර්ග පූර්ණ ලියනවා මේක නිකන් තියරි. හරිද? මේක වර්ග කරන්න. ඊට පස්සේ මෙන්න මේ තියෙන පදේ තියෙන්නේ. මේක එක මෙතන තියෙන එක වර්ග වුණාම එකමයි. වෙන වගේක් දැන් දෙක තිබ්බනම් දෙක වර්ග වුණාම හතරක් වෙනවා. මේ තියෙන අගය අඩු කිරීම. මේක අඩු හැමතිස්සෙම අඩු වෙනවා. අඩු කිරීම මේකේ වර්ගය. එකේ වර්ගය එකමයි. ඊට පස්සේ මෙතන තියෙන අගය එහෙම ලියන්න. ඍණ 3. දෙක තුනක් මේ වගේ හදනකොට ඔයාලට තේරෙයි. එතකොට එතන එන්නේ x ධන 1 වර්ග ඍණ මෙතන දෙකම ඍණයි ඍණ හින්දා මෙතන ලියුවා 1යි 3යි කියද 4යි. ඍණ 1යි ඍණ 3 එකතු වුණාම ඍණ 4යි. ඍණ 4 කියන්නේ 4 කියන්නේ දෙකේ වර්ගනේ. මේක දෙකේ වර්ගයක් විදිහට ලියන්න පුළුවන්. මේ ප්‍රකාශනය ගත්තම වන්න ඒ කියන්නේ මේක එක පදයක් විදිහට මේක තව පදයක් විදිහට x වර්ග ඍණ a වර්ග සමාන බිඳුව තියදී අපිට මතකයි x ඍණ මම කලින් වීඩියෝ එකත් වල x ඍණ x ධන a කියලා තමයි මේක ලියන්නේ. හරිද? ඒ කියන්නේ සාධක වලට මේක කඩා ගන්න පුළුවන්. දැන් මේ වගේ වර්ග දෙකකට ගත්තම මේක අපිට කඩන්න පුළුවන් මේ වගේ. ඒකට x ධන 1 ඍණ 2 සමාන බිඳුව හෝ x ධන 1 ධන 2 සමාන බිඳුව. එහෙනම් මෙන්න මෙතන ධන හෝ ඍණ ආකාරයට සාධක අවස්ථා දෙකකට ලියන්න පුළුවන් මේ විදිහට. ලියමු මෙතන. x ධන 1 ඍණ 2 සමානයි බිඳුව හෝ x ධන 1 ධන 2 සමානයි බිඳුව. එතකොට මෙතන x. දැන් මෙතන ධන 1යි ඍණ 1යි ඍණ 2යි තිබ්බම ඍණ 1 සමානයි බිඳුව. ඒ කියන්නේ x සමානයි තමයි 1යි කියලා එනවා. ඉතින් පේන්නේ නැහැ නේද? ලියන්න. මම කොහෙන්ද ලියන්නම්? එතන ධන 1යි ඍණ 2යි තිබ්බම ඍණ 1යි සමානයි බිඳුව. ඒ කියන්නේ x සමානයි මේ ඍණ එක මෙහෙට ගියා x සමානයි 1යි කියලා ගන්න පුළුවන්. මේ පැත්තෙන් එන උත්තරේ වලින් මෙහෙට එනකොට x ගත්තා මෙතන ධන 1යි ධන 2යි තිබුණා ධන 3ක් වෙනවා. 3 සමානයි බිඳුවයි x සමානයි මේක මේ පැත්තට ගියාම x සමානයි ඍණ 3ක් වෙනවා. හරිද? අර විදිහට තමයි උත්තරේ එන්නේ. මෙතනත් අර x ධන අවස්ථාවක් වුණොත් උත්තරේ කෙලින්ම ඒ කියන්නේ ඍණ වෙන්න බැරි තැනක් වුණොත් අර කලින් ගානක වගේ ඍණ වෙන්න බැරි තැනක් වුණොත් ධන උත්තරේ වෙන්න බෑ. ඒ වගේ අවස්ථාවක උත්තරේ x සමාන 1. එහෙම නැත්නම් මේ උත්තර දෙකම නිවැරදි. හරි ළමයි අපි දැන් x වර්ග වලට සංගුණකයක් තියෙන අවස්ථාවක් උදාහරණයක් බලමු. දෙකයි x වර්ග ධන 6යි ඍණ 5 සමානයි බිඳුවයි. මේක බලමුකෝ. දැන් මේක වර්ග පූර්ණයෙන් සුළු කරන්න එක්කවම අපිට මෙතන අනිවාර්යයෙන්ම කලිනුත් කිව්වා මෙන්න මේ පදේ අනිවාර්යයෙන් x ගේ වර්ගය එකක් වෙන්න ඕන. ඒ හින්දා මේ මුල් ප්‍රකාශනයම බෙදන්න ඕන ළමයි දෙකෙන්. හරිද? මේක දෙකෙන් බෙදුවම මොකද වෙන්නේ? x වර්ග ධන මේක දෙකෙන් බෙදුවම එකයිනේ මෙතන හරි. මේක 6 දෙකෙන් බෙදුනම 3x ඊන 5 දෙකෙන් බෙදුනම 5 බෙදීම 2 සමානයි බිඳුව දෙකෙන් බිඳුවමනේ. හරිද? මේ විදිහට ලියගන්න. දැන් අපිට මේ ප්‍රකාශනේ වර්ග පූර්ණය හොයන්න ගන්න තියෙනවා. ඒක වර්ග පූර්ණය හොයනකොට මෙහෙම වර්ග පදයක් එනවා. මෙතන x
x ම. මෙතන ධන හින්දා මෙතන ධන වුණා. මේ 3 තියෙන එක 3 බෙදීම 2ක් වෙනවා. හරිද? මේක දෙකෙන් බෙදලා ලිව්වා. ඊට පස්සේ මේ තියෙන පදේ ඍණ කරලා මේක වර්ග කරන්න. ඍණ විදියට එළියට යනවා වර්ග වෙලා. 3 වරක් 3 9යි බෙදීම 2 වරක් 2 4යි. හරිද? දැන් තියෙනවා ඍණ 5 බෙදීම 2 සමානයි බිංදුව. හරිනේ. එතකොට මෙතන ලියන්නේ x ධන 3 බෙදීම 2 වර්ග ඍණ දැන් මේක පොදු හරයකට ගන්න ඕන. මෙතන 4 තියෙන හින්දා අපිට මේකත් දෙකෙන් වැඩි කරලා 4 කරගන්න පුළුවන්. මෙතන එනවා 4යි. මෙතන තියෙන්නේ 5 වරක් 2 10යි. මෙතන 9යි 10 9 19ක් කියන ගමයි. සමානයි බිංදුව. හරිද? දැන් අපි ඉස්සෙල්ලම කරේ මේ පදෙත් වර්ග කරගත්තා. මේක දැන් වර්ග කරන්නම් මොකද කරන්නේ? 19 වර්ගයක් වෙන්නේ. ඉතින් 19ට අපි වර්ගයක් කරගන්න මූල ගන්න ඕන. 2 වර්ග කරාම 2නේ. sorry 4 වර්ග කරාම 4 2 වර්ගයන් වෙන්නේ. හින්දා 2යි ඉතින් මේ විදිහට අපිට ලියන්න පුළුවන්. වර්ගමූල දන්නේ නැති එකක් නම් මූල දාලා වර්ගයේ විදිහට ගන්න පුළුවන්. කියන්නේ මේ වර්ගයට මේ මූල කියන්නේ භාගනේ. කැපිලා 19මනේ. අපිට මේ විදිහට ලියන්න පුළුවන්. හින්දා හරිද? ඊට පස්සේ හින්දා උල්ටි කරනවා ළමයි. එතකොට මේකත් අර කලින් වගේමයි සමානයි sorry x ධන 3 බෙදීම 2 වර්ග මේක සාධක ලියන්න පුළුවන් ඍණ මූල 19 බෙදීම 2 සමානයි බිංදුව හෝ x ධන 3 බෙදීම 2 x ධන 3 බෙදීම 2 ඍණ මූල 19 බෙදීම 2 සමානයි බිංදුව. හරිද? එතකොට ළමයි දැන් ඉන්න මෙතන ධන වෙනවා. හරිද? ඉතින් මේක සුළු වුණාම කොහොමද එන්නේ? අපි චුට්ටක් පහළට කරලා ලියනවා. මම බෙදීම 2 ධන මූල 19 බෙදීම 2 සමානයි බිංදුව. හරිනේ? එතකොට මෙතන ලියන්න පුළුවන් මෙතන x සමානයි 19 බෙදීම 2 ඊන 3 බෙදීම 2 විදියට ලියන්න පුළුවන්. මේක ලියන්න පුළුවන් x සමානයි දැන් මේ දෙකම දෙපැත්තට යනකොට මේ පොදු දෙකම දෙකනේ තියෙන්නේ. එතකොට මෙහෙම ඊම දෙක විතර ආකාරයට ලියන්න පුළුවන්. මෙතන මේ ධන දෙපැත්තෙම දෙන්නේ. හින්දා මේ පැත්තට යනකොට දෙකම ඍණ වෙනවා. 19 ධන 3 බෙදීම 2. එළම හදිස්සි හරි අපිට මේ 19ට අගයක් දුන්න කියලා. කියන්නේ මූල 19 සමානයි කියලා අගයක් දීලා තියෙනවා කියලා. ඒ වගේ වෙලාවක ගානට දීලා තිබුණත් අපිට ඒක ඒ උත්තරේ මෙතනට ආදේශ කරලා මේක සුළු කරලා උත්තරේ ගන්න ඕන. නැත්තම් මෙතනින් ඇති. හරිද? ඒ ගන්න විසඳුවම ඇති. හලම ඊළඟ කොටසට යමු සූත්‍ර භාවිත. හරි ළමයි. මේ සූත්‍ර භාවිතය ගත්තම මේකේ අපි අතට ගන්න සමීකරණ තමයි x සමානයි මේක x සමානයි ඍණ b ධන හෝ ඍණ b වර්ග ඍණ 4යි ac ගේ මූල බෙදීම 2යි a කියන්නේ. මේක අපි ළඟ මතක තියාගන්න ඕන අනිවාර්යයෙන් මේ කියන්නේ මේ ක්‍රමෙන් අපි එහෙම ඔයාලා හදන්න ඕනේ නැහැ වැඩි. හැබැයි මොකක් හරි ගානක දීලා සූත්‍ර භාවිතයෙන් සුළු කරන්න කියලා දුන්නොත් අනිවාර්යෙන් මේක දාලා හදන්න වෙනවා. හරිද? සූත්‍ර භාවිතයෙන් දැන් ඔයාලා බලන්න මේ BAC කියන්නේ මොනවද කියලා. BAC කියන්නේ මොනවද? මෙන්න මේ වගේ. A වර්ග ධන BX ධන C සමානයි බිංදුව ආකාරයේ වර්ග සමීකරණ. කියන්නේ ඕනම ඔයාලට දෙන ඕනම වර්ග සමීකරණයක් මේකට ආදේශ කරගන්නවා. දැන් හිතන්නකො අපිට දුන්න කියලා 4x වර්ග ඍණ 7x ධන
2 සමානයි 0 කියලා. මේ වර්ග සමීකරණය දීලා තියෙනවා. හරිද? එතකොට මේක මේකට ආදේශ වෙනවා. එතකොට මෙතන A කියන්නේ මේ 4. B කියන්නේ -7. C කියන්නේ 2. හරිද? එතකොට මේ සමීකරණය මතක තියාගෙන මෙන්න මේක මේකට ආදේශ කරලා මේ A B C අගයන් සඳහා මේ සමීකරණ x හොයන්න මේවට ආදේශ වෙන්න ඕනේ. මම ඔයාලට මේක ලියලා පෙන්නන්නම්. එතකොට දැන් A කියන්නේ අපි දන්නවා A කියන්නේ 4, B කියන්නේ -7, C කියන්නේ 2. හරිද? දැන් මේක මෙතනට ආදේශ වුණාම x සමානයි B කියන්නේ මොනවද? -7. -7 මේ ඍණ තියෙනකොට ඍණයි ඍණයි ධන වෙනවා. ධන 7ක් වෙනවා. මෙතන ධන වෙනවා. මෙතන තියෙන්නේ ඍණ 7 වර්ගය. 49යි ඍණ 4 මේ A කියන්නේ 4. මේ 4 මෙතන ලිව්වා. මේ ඍණ A වල 4 මෙතන ලිව්වා. ඊට පස්සේ C කියන්නේ 2. ඉතින් මේක මූල. බෙදීම 2 වැඩි කිරීම A කියන්නේ 4. හරිද? ඔන්න ඔය විදිහට තමයි ළමයි ලියන්න තියෙන්නේ. හරිද? අපි දැන් මේක සුළු කරමු. x සමානයි 7 ධන හෝ ඍණ. මෙතන 49. 49 ඍණ. මෙතන කීයද? 4 වරක් 2 8යි. 8 වරක් 4 8 වරක් 16 8 වරක් 4 32යි. හරිද? දැන් තියෙනවා 32ක්. බෙදීම මූල. ඉතින් මේ පැත්තට යට දෙනවා 8ක්. හරිද? එතකොට 49 32 වෙනම අඩු වුණාම 8යි 8යි 16ක 17ක් එනවා. හරිද? මෙතන උඩ ටික මකන්නම්. මේ සමීකරණය වල මේ අනිවාර්යෙන් මතක තියාගන්න ඕනේ. මේ සූත්‍ර භාවිතයෙන් හදන්න කිව්වොත් හදන්න ඉතින්. හරිද? නැත්නම් ඉතින් ඔයාලා ලේසි ක්‍රමයකට මොන හරි ක්‍රමයකින් වර්ග සමීකරණ සුළු කරන එක ප්‍රශ්නයක් නැහැ. මේ දැන් සාමාන්‍ය පූර්ණ වර්ග පූර්ණයෙන් හොයනකොට ඕනම එකක් හොයන්න පුළුවන්. මේකිනුත් පුළුවන්. සූත්‍ර භාවිතය ඔයාලට ටිකක් අරාමතක වෙනවා. පහසුයි වගේ නම් මේ වර්ග පූර්ණයෙන් සුළු කරන්න. හැබැයි මතක තියාගන්න මේ අර සූත්‍ර භාවිතයෙන් කියලා තිබුණොත් අනිවාර්යෙන් මේකෙන් සුළු කරන්න වෙනවා. හරිද? මෙතන 7 ධන හෝ ඍණ මෙතන නම් මෙතන එනවා 17යි මුල බෙදීම 8. හරිද? මේක එතකොට මේකේ උත්තර දෙක ලියන්න පුළුවන්. x සමානයි 7 ධන මුල 17 බෙදී 8. එහෙම නැත්නම් x සමානයි 7 ඍණ මුල ධන හෝ ඍණ දුන්නම් මෙතන එකක් ධන වෙන එකක් ඍණ වෙනවා. කිසි හිතන්න එපා. මට හරිද? මේ විදිහට තමයි උත්තර දෙක එන්නේ. දැන් මේ වගේ තැනකදී මූල 17 දීලා අගයක් දීලා තිබුණොත් අපි ඒක අගය දාලා සුළු කරලා ගන්න ඕනේ. ඒ වගේම ධන ඍණ ගැන ප්‍රශ්නයක් ආව සමහරලාට දිගක් සඳහා මේක හරි උත්තරය හුවොත් දැන් ළමයි මෙතන දන්නවා 17ක් මොකද්ද කියලා දන්නේ නැහැ. හැබැයි වර්ගමූලයට ආසන්න මේ 14 අපි 16 දන්න ඕනේ. 16 කියන්නේ 4. ඒ කියන්නේ මෙතන එන්නේ 4ට වඩා චුට්ටක් වැඩි අගයක්. ඒ කියන්නේ බොහෝ දුරට මේක 7ක් වෙන විදියක් නැහැනේ. 25 කියන්නේ 5ට. මේ 25 මුල කියන්නේ 5නේ. ඒ කියන්නේ 17 කියන්නේ 5ට වඩා අඩුව කියන්නේ. හින්ද මේක අනිවාර්යෙන් ධන අගයක් වෙනවා. මෙතන නම් අගයන් දෙකම ධන. සමහරලාට ධන ඍණ අපිට බැලුවම හිතා ගන්න බැරි අවස්ථා ඉන්න පුළුවන්. ඒ වගේ අර දිගක් වගේ දැනකදී ආවතින් අර පොඩ්ඩක් මේ විදිහට වර්ගමූලයගේ දල වශයෙන් හිතන්න. අපි දන්න මූලය අගයත් එක්ක බලලා හිතන්න. හරිද? හිතලා ධන අගය හොයාගන්න. හරි ළමයි මෙතන තේරුවා. ඉතින් ඔයාලට සමීකරණ පාඩම සම්පූර්ණයෙන්ම කරා. ඉතින් මම හිතනවා ඔයාලට මේක ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා අමතක වෙලා තියෙන ටක් ගාලා මේක බැලුව ගමන් ඔයාලට සමීකරණ හදන ක්‍රම ඔක්කොම මතක් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට පාස් පේපර්ස් ගණන් ටිකක් අරන් එන්න මේ සමීකරණ මේ සූත්‍ර භාවිතය මේ වගේ තියෙන ටිකක් එන්න ළමයි අදට යන්න ආයුබෝවන්. Thanks for watching.